හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඩිලක්ස් සංජීව YouTube channel එකට. ඉතින් අද අපි කතා කරමු තවත් පොඩි ටිප් එකක් ගැන. අපි ව්‍යාපාර ගැන කතා කරන්නේ. අපි කතා කරන්නේ අඩු වියදමකින් කොහොමද විශාල ව්‍යාපාර පටන් ගන්න කියලා. ඉතින් මේ ව්‍යාපාර කරන් යද්දී අපිට එන ආදායම අපි කොහොමද මැනේජ් කරගන්නේ? ඉතින් පොඩි ස්ටෙප් 6ක් ගැන අපි කතා කරමු. මේක ගොඩක් වැඩි වෙලා යන වීඩියෝ එකක් නෙමෙයි. ස්ටෙප් 6යි. ඒ ස්ටෙප් 6 ගැන අපි ඉක්මනට කතා කරමු. පළවෙනි ස්ටෙප් එක තමයි write down your income. ඔයාගේ ආදායම ලියලා තියාගන්න. ඔයාට එන ආදායම කීයක්ද? ඒ ආදායම ඔයාලා ලියලා තියාගන්න. දැන් ඉස්සෙල්ලා අපි කතා කරා ෆිසිකල් බිස්නස් එකක් විදියට ස්වීට් කෝන් බිස්නස් එකක් ගැන අයිඩියා එකක්. ඉතින් මේ ස්වීට් කෝන් බිස්නස් එකේ එන ආදායම ඔයාලා පුළුවන් ලියලා තියාගන්න. කොච්චර ආදායමක් එනවද කියලා. ඒ වගේම දෛනිකව එහෙම නැත්නම් සතිපතා එහෙම නැත්නම් මාසිකව කොයි වගේ ආදායමක් එනවද කියලා ඔයාලට ගණන් හදලා තියාගන්න පුළුවන්. ඉතින් මේක පළවෙනි දේ තමයි ලියලා තියාගන්න එක. මතකේ නෙවෙයි ලියලා තියාගන්න එක. දෙවෙනි ස්ටෙප් එක තමයි list all your expenses. ඒ කියන්නේ ඔයාට යන වියදම් සේරම ලියලා තියාගන්න. උදාහරණයක් විදිහට ඔයාලා ස්වීට් කෝන් බිස්නස් එක නම් ස්වීට් කෝන් ගෙන්නන්න යන වියදම, මාකටිං වියදම, ට්‍රාන්ස්පෝර්ට් වියදම මේ යන හැමදේම ඔයාලා ලියා ගන්න ඕනේ. එතකොට මොකද කරන්න ඕනේ? පළවෙනි දේ ආදායම ලියාගත්තා. ඒ වගේම දෙවෙනියට වියදම ලියාගත්තා. තුන්වෙනි එක තමයි divided expenses into needs and wants. ඒ කියන්නේ ඔයාට තියෙන අවශ්‍යතා සහ උවමනාවලට ඔයාගේ වියදම වෙන් කරගන්න එක. උදාහරණයක් විදිහට needs ගත්තොත් needs කියන්නේ ඔයාගේ ව්‍යාපාරයට අවශ්‍යම දේවල් ටික. එහෙම නැත්නම් ව්‍යාපාරය කරන් යන්න ඕනිම දේවල් ටික. උදාහරණයක් විදිහට අපි දැන් කතා කරේ ස්වීට් කෝන් බිස්නස් එක ගන්න. ඒතකොට ස්වීට් කෝන්ස් අවශ්‍ය වෙනවා. ඒ වගේම ගෑස් අවශ්‍ය වෙනවා. මේ දේවල් වලට අවශ්‍ය වෙනවා. ඉතින් මේ දේවල් වලට අනිවාර්යයෙන්ම ඕන දේවල්. ඒවා ඒතකොට needs. ඒතකොට wants කියන්නේ මොනවද? wants කියන්නේ ඔයාට අත්‍යවශ්‍ය නොවන දේවල්. ඒතර උදාහරණයක් විදිහට ඔයාගේ කඩේ ලස්සන කරගන්න වෙන්න පුළුවන්. කඩේට තව මොන හරි දේවල් ටිකක් ගන්න වෙන්න පුළුවන්. කඩේට ටීවී එකක් ගන්න වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් ඔයාට වෙන් කරගන්න පුළුවන්. එහෙම වෙන් කරගත්තට පස්සේ ඔයාට හතරවෙනි ස්ටෙප් එකට යන්න පුළුවන්. plan to save. plan to save කියන්නේ ඔයාට කොච්චරක් මුදලක් ඉතුරු කරන්න ඕනද කියලා. ඉතින් මේක 10%ක් 20ක් අතර වගේ ප්‍රමාණයක් අනිවාර්යයෙන්ම ඔයාගේ ආදායමෙන් ඉතුරු කරන්න ඕන. මොකද ඒක emergency fund එකක් විදිහට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ව්‍යාපාරේ මොන හරි අවශ්‍යතාවයක් වුණොත්, හදිසි අවශ්‍යතාවයක් වුණොත් ඔයාට මේ මුදල පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ මුදල ඔයාට පුළුවන් වෙනම බැංකු account එකක් හදලා හරි එහෙම නැත්නම් credit card එකක් හරි debit card එකක් හරි නැති account එකක් හදලා ඔයාට ඒ සල්ලි දාලා තියෙන පුළුවන් 10%ක් 20ක් වගේ අමතර මුදලක් ඔයාට දාලා ඉතුරු කරන්න පුළුවන්. පස්වෙනි ස්ටෙප් එක තමයි track your spending. ඒ කියන්නේ ඔයාට යන වියදම් ටික track කරන්න. daily මොනවාට හරි ඔයාට වියදම් යනවා නම් අපි තුමු උදාහරණයක් විදිහට මොනවා හරි බඩු වගේක් නැති වෙනවා. දැන් අපි ස්වීට් කෝන් බිස්නස් එකකින් ගැන කතා කරපු නිසා ඒක වෙනම කතා කරන්නම්. මොනවා හරි ෆ්ලේවර් එකක් මදි වෙනවා. අපි තුමු චීස් මදි කියලා. ඒතකොට චීස් මදි වුණොත් ඔයාට කඩේ ගිහලා ටක් ගාලා චීස් එකක් ගන්නවා. අපි තුමු රුපියල් 1000ක් වියදම් වුණා කියලා. ඔයා ඒක track කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා පොතක ලියා ගන්න ඕනේ. මෙන්න මේ ගාන මට අද වියදම් වුණා කියලා. ඉතින් පස්වෙනි ස්ටෙප් එක තමයි ඔයාගේ ස්පෙන්ඩිං ට්‍රැක් කරගන්න එක. අපි දැන් කතා කරමු අන්තිම ස්ටෙප් එක ගැන. එහෙම නැත්නම් 6 වෙනි ස්ටෙප් එක. බජට් එක ඇඩ්ජස්ට් කරගන්න හැටි. එහෙම නැත්නම් adjust the budget. ඒ කියන්නේ අපිට එන ආදායම අපි වියදම් කරලා එහෙමත් කරලා අපි අන්තිමට අපි ගාව ලාභයක් ඉතුරු වෙන්නේ නැත්නම් ඒ ව්‍යාපාරයේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒ ව්‍යාපාරයට අපිට ලාභයක් ඉතුරු කරගන්න අපිට එන ආදායම අපිට යන වියදම ඒ දේවල් ටික අපි හරියට ට්‍රැක් කරලා තියාගන්න ඕනේ. ඉතින් පළවෙනි ස්ටෙප්ස් වලදී අපි කතා කරා කොහොමද ට්‍රැක් කරන්නේ කියලා. ඉතින් එහෙම ට්‍රැක් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඒ ට්‍රැක් කරගන්න දේවල් ටික ඔයාට යන වියදම් ටික needs වෙන්න පුළුවන්, wants වෙන්න පුළුවන්. මොන වගේ දේවල් වලටද වැඩිපුර ගිහිල්ලා තියෙන්නේ. ඇයි ඔයාට ලාභයක් ඇවිල්ලා නැති කියලා දේ බලන්න පුළුවන්. එතකොට ඔයාට පුළුවන් ඔයාට අත්‍යවශ්‍ය දේවල් වලට වියදම් කරලා ඔයා අනවශ්‍ය දේවල් වලටත් වැඩිපුර වියදම් කරලා නම් ඒ අනවශ්‍ය වියදම් ඔයාට කපා හරින්න පුළුවන්. ඒ වගේම තමයි මේ බජට් එක මෙහෙම ඇදුවට පස්සේ අපි තුමු උදාහරණයක් විදිහට ඔයා ජනවාරි මාසේ රුපියල් 1000ක ලාභයක් ගන්නවා. පෙබරවාරි මාසේ රුපියල් 1000ක ලාභයක් ගන්නවා. මාර්තු මාසේ රුපියල් 3000ක ලාභයක් ගන්නවා. එතකොට ඔයාට ලබන අවුරුද්දෙත් ඔයාට ජනවාරි මාසේ ඒ විදිහට වෙනවා නම් 1000යි, පෙබරවාරි මාසේ 1000යි, මාර්තු මාසේ 3000යි. එතකොට ඔයාට තුන්වෙනි අවුරුද්ද ඔයාට ක්‍රෙඩිට් කරන්න පුළුවන් මෙන්න මේ විදිහටම ආදායම ලැබෙයි කියලා. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ ආදායම ඔයාට එන ඉන්කම් එක ඒ වගේම ඔයාට එක්ස්පෙන්සස් ඔයාට ට්‍රැක් කරලා ඔයාගේ ව්‍යාපාරය සාර්ථක කරගන්න. ඉතින් මේ අද අපි කතා කරපු පොඩි ටිප් එකක්. ඉතින් මම මේක ගොඩක් ප්‍රොෆෙෂනල් බජට් ප්ලෑනින් එකකට නෙවෙයි කතා කරේ. මේක සිම්පල් විදිහට කතා කරේ. ඉතින් තමන්ගේ කුඩා ව්‍යාපාරය එහෙම නැත්නම් අලුතෙන් පටන් ගන්න ව්‍යාපාරය හරියට ආදායම් වියදම් කළමනාකරණය කරලා සාර්ථකත්වය ළඟා කරගන්න. ඉතින් අපි ඊගාව වීඩියෝ එකේදී හම්බෙමු.